අපි අද කතා කරමු outdoor routers වල සිග්නල් උපරිම ලබා ගන්න විදිය සහ ඒ ලබාගත් සිග්නල් ස්ථාවර තියාගන්න විදිය ගැන. ප්‍රශ්න. ඉතින් අදත් මම ප්‍රශ්නයකට විසඳුමක් අරගෙන තමයි මේ වීඩියෝ එක ඔයාලට ගෙනාවේ. ඉතින් මේ තියෙන්නේ මේ ප්‍රශ්නේ. මේකේ අහලා තියෙන්නේ අපි කොහොමද ඩයලොග් අවුට්ඩෝර් රවුටර් එක සිග්නල් කණු 4ම එහෙම නැත්නම් සිග්නල් උපරිම අරගෙන ඒ සිග්නල් ස්ථාවර වෙනස් වෙන්නේ නැතුව තියාගන්නේ කියලා. හරි. ඉතින් මෙතන තියෙන්නේ ප්‍රශ්න දෙකක්. පළවෙනි එක තමයි අපි කොහොමද ඩයලොග් අවුට්ඩෝර් රවුටර් එකේ සිග්නල් කණු 4ක් ගන්න. එහෙම නැත්නම් සිග්නල් උපරිම ගන්න කියලා. ඉතින් මෙතනදී මෙයා අදහස් කරලා තියෙන ඩයලොග් P11 outdoor router එක ගැන. හරි. ඉතින් මේ පළවෙනි ප්‍රශ්නට උත්තරේ මම මීට කලින් වීඩියෝ එකකදී ඔයාලට දුන්නා. ඉතින් ඒ වීඩියෝ එකේ අන්තිමට මම කිව්වා කොහොමද ඔයාගේ රවුටර් එකේ සිග්නල් වැඩි කරගන්නේ එහෙම නැත්නම් සිග්නල් ලබා ගන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකත් මෙතන දාන ලින්ක් එකෙන් ගිහින් බලන්න. කොහොමනත් මම මේ වීඩියෝ එකේ අන්තිමට කරපු ටික අදත් මේ වීඩියෝ එකේම කෙටියෙන් කරනවා. ඊළඟට මේකේ අහලා තියෙන දෙවෙනි ප්‍රශ්නේ. ඒ අහලා තියෙන්නේ අපි කොහොමද ලබාගත් සිග්නල් එක ස්ථාවර වෙනස් වෙන්නේ නැතුව තියාගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් දෙයක් කියන්න ඕනේ. outdoor unit වල dialog නෙමෙයි Mobitel SOT හෝ සියලුම routers වල outdoor antenna වල සිග්නල් ස්ථාවරව තියාගන්න ගොඩක් අමාරුයි. මොකද එළියේ තියෙන හුළඟත් එක්ක ඔයාගේ උඩ තියෙන ඇන්ටනා එක හෙලවුනහම අනිවාර්යයෙන්ම ඒකට එන සිග්නල් එක වෙනස් වෙනවා. ඒක නිසා ගොඩක් අමාරුයි සිග්නල් එක එකම විදිහට තියාගන්න. ඉතින් කොහොමනම් මම මේ වීඩියෝ එකේ ඔයාලට කියලා දෙන්නම් తాවකාලිකව එහෙම නැත්නම් තරමක් දුරට සිග්නල් එක ස්ථාවරව තියාගන්න විදිහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනා අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඉතින් මම මේ channel එක තුලින් tech videos, Wi-Fi, YouTube හැම දෙයක් ගැන අලුත් tech videos ගැන videos ඉදිරිපත් කරනවා. ඒකම වීඩියෝ හොඳයි නම් videos වලට like කරන්න. අනිවාර්යෙන් bell icon එක click කරන්න. ඒතකොට මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එක ගෙන ගන්න පුළුවන්. ඉතින් අපි යන් අද වීඩියෝ එකට. ඉතින් මම දැන් මෙයාගේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ දෙන්න. පළවෙනි ප්‍රශ්නේ අහලා තියෙන්නේ කොහොමද අපි ඩයලොග් රවුටර් සිග්නල් කණු 4ම ගන්න කියලා. ඉතින් මම මෙතනදී උත්තරය දෙන්න කලින් අනිවාර්යෙන් කියන්න ඕනේ outdoor router එකේ සිග්නල් කණු 4ම ගන්න පුළුවන් වේවිත් දන්නේ නැහැ. මොකද ඉස්සෙල්ලාම ඔයා චෙක් කරලා බලන්න ඔයාගේ ඉන්න තැන outdoor සිග්නල් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඒ coverage map එකේ තියෙන විදිහට තමයි සිග්නල් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් coverage map එකේ ඔයා හොඳටම cover වෙලා ඉන්නවනම් outdoor signals වලින් අනිවාර්යයෙන්ම සිග්නල් කණු 4 එහෙම නැත්තම් සිග්නල් උපරිම ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙම නැත්තම් ආයෙන්නේ කවරේජ් එකේ කොනක එහෙම නැත්තම් ටික ඈතින් වගේ නම් සිග්නල් කණු 4ම හෝ උපරිම ලබා ගන්න අපහසුයි හෝ බැරි වෙනවා. ඉතින් ඒ ගැන සැලකිලිමත් වෙන්න. ඉතින් මම දැන් කියලා දෙන්නම් කොහොමද ඔයාගේ රවුටර් එකට සිග්නල් වැඩි කරගන්නේ සහ සිග්නල් කණු 4ම එහෙම නැත්තම් උපරිම ලබා ගන්න කියලා. ඉතින් මේ ක්‍රමයේ ඩයලොග් අවුට්ඩෝර් වලට විතරක් නෙමෙයි සියලුම අවුට්ඩෝර් යුනිට් වලට අදාළ වෙන වීඩියෝ එකක්. ඒකින්ද අනිවාර්යෙන්ම බලන්න ඕනේ. හරි. ඉතින් මේ වැඩේ ඔයා කරන්නේ ඔයාගේ ෆෝන් එකෙන් නම් එහෙම නැත්නම් ඔයාගේ PC එකෙන් නම් ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ආ රවුටර් එකට ලොග් වෙන්න. ඉතින් ගොඩ දෙනෙක් දන්නේ නැහැ මං හිතන්නේ කොහොමද රවුටර් එකට ලොග් වෙන්නේ කියලා. මොකද මගෙන් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා කොහොමද අපි රවුටර් එකට ලොග් වෙන්නේ කියලා. රවුටර් එකට ලොග් වෙන්න නම් ඔයා කරන්න ඕනේ ඔයාගේ රවුටර් එකේ IP address එක ඒ වෙබ් බ්‍රවුසර් එකේ URL එකට ටයිප් කරන්න ඕනේ. ඉතින් IP address එක ඔයාලට බලා ගන්න පුළුවන් රවුටර් එකේ යටිපැත්තේ ගහලා තියෙනවා. එහෙම නැත්නම් ගොඩක් රවුටර්ස් වලට එන්නේ 192.168.8 කියන IP address එක. හරි. ඊට පස්සේ IP address type කරගෙන enter කරන්න.
පස්සේ හෝම් පේජ් එකට එනවා. ඉතින් තාම රවුටර් එක ඇතුළටම ලොග් වුනේ නැහැ. ඇතුළටම යන්න ඕන නම් මෙතන යූසර් නේම් and පාස්වර්ඩ් එක දීලා යන්න ඕනේ. ඉතින් යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි ඔයාගේ රවුටර් එකේ යටිපැත්තේ ගහලා තියෙනවා. හරි. ඉතින් මේකෙදි මේ අහලා තියෙන්නේ P11 එහෙම නැත්නම් ඩයලොග් ලගේ P11 outdoor unit එකක් එක්ක තියෙන රවුටර් එක ගැන. හරි. ඉතින් මගේ තියෙන්නේ ඒ P11 රවුටර් එකමයි. ඉතින් මේකෙදි අපිට සිග්නල් හදාගන්න රවුටර් එක ඇතුළටම ලොග් වෙන්න ඕනේ නැහැ. හෝම් පේජ් එකේ ඉඳන් කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කලින් වීඩියෝ එකේදී මේ හැම දෙයක්ම හොඳට විස්තර කරලා කිව්වා. ඉතින් මම මේකෙදිත් ආයි විස්තර කරන්න යන්නේ නැහැ. අවශ්‍යම දේවල් ටික විතරක් මම ඔයාලට කෙටියෙන් කියලා දෙන්නම්. හරි. ඉතින් අපි ඕනිම රවුටර් එක සිග්නල් හදාගන්න යද්දි බලන්න ඕනේ දේවල් තුනක් තියෙනවා. මේ තියෙන ඒවා RSRP, RSRQ සහ Sin R කියන අගයන් තුන. ඉතින් මෙන්න මේ තුන අනිවාර්යෙන් වැදගත් අපි සිග්නල් හදාගන්න යද්දි. ඉතින් මේ තුන අපිට මේ හෝම් පේජ් එකේ ගත්තාම මෙතන බලා ගන්න පුළුවන්. Sin R එක තියෙනවා සහ ඒක ඉස්සරහා අගයක් තියෙනවා. ඊළඟට RSRP එක තියෙනවා. ඒක ඉස්සරහට අගයක් තියෙනවා. RSRQ එකක් තියෙනවා. ඉතින් අපිට මේ අගයන් වෙනස් කරලා බලන්න සිද්ධ වෙනවා වගේ රවුටර් එකට සිග්නල් ලැබෙන ප්‍රමාණය. ඉතින් මේ අගයන් වෙනස් කරද්දී වගේ රවුටර් එක තනින් තන තියලා බලන්න වෙනවා අගයන් වෙනස් වෙනවද කියලා. ඉතින් මේකෙදී අහලා තියෙන්නේ අවුට්ඩෝ එකක් ගැන. අවුට්ඩෝ වෙන වගේ අවුට්ඩෝ ඇන්ටනා එක තනින් තන තියලා බලන්න ඕනේ මේ අගයන් වෙනස් කරගන්න. හරි. ඉතින් මේ ටික කියලා දෙන්න කලින් තව පොඩි ටිප් එකක් කියන්නම්. ඒ තමයි ඔයාගේ අවුට්ඩෝ ඇන්ටනා එක පුළුවන් තරම් ඔයාගේ ISP ගේ ටවර්ස් තියෙන පැත්තට හරවන්න. හරියට ඔයාලට පුළුවන් බලන්න ඔයාගේ ISP ගේ ළඟම ටවර්ස් තියෙන්නේ කොහෙද කියලා. ඒ ටවර්ස් තියෙන පැත්තට හරවලා බලන්න. මොකද එහෙම බැලුවාම ඉක්මනට ඔයාලට සිග්නල් අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් ටවර්ස් නැති පැත්තකට හරවුවොත් ගොඩක් අමාරු වෙනවා මේ වැඩේ කරන්න. හරි. ඉතින් අපි දැන් විස්තර කරලා බලමු මොනවද මේ Sin R එහෙම නැත්නම් මෙන්න මේ අගයන් තුන කියලා. ඉතින් මෙතනදී RSRP කියන්නේ reference signal receive power. ඒ කියන්නේ ටවර් එකේ ඉඳන් කොච්චර පවර් එකකින් ඔයාගේ රවුටර් එකට සිග්නල් එනවද කියන එක. RSRQ කියන්නේ reference signal receive quality. ඒ කියන්නේ කොච්චර quality එකකින් ඔයාගේ රවුටර් එකට සිග්නල් එනවද කියන එක. Sin R කියන්නේ signal interface noise ratio. ඒ කියන්නේ ටවර් එකේ ඉඳන් ඇද්දි කොච්චර බාධක එහෙම නැත්නම් කොච්චර noise ප්‍රමාණයක් ඇඩ් වෙනවද කියන එක ඔයාගේ සිග්නල් එකට. හරියට අපි මෙතන RSRP එකෙන් පටන් ගමු. RSRP එක -80ට වඩා අඩුයි නම් ඒක ගොඩක් හොඳ අංකයක්. excellent කියලා කියනවා. ඔගේ -80 -94 නම් good හොඳ අංකයක්. -90 -100 marginal අංකයක්. එයාගේ -100ට වැඩි නම් weak අංකයක්. ඉතින් මෙතන රවුටර් එකේ RSRP එක ගත්තාම මගේ තියෙන්නේ -98. ඉතින් ඒක මේ chart එකට අනුව marginal අගයක්. ඒ කියන්නේ තරමක් හොඳ අගයක්. ඒත් එක්ක මගේ සිග්නල් 3ක් එනවා මේ -98ත් එක්ක. ඉතින් මේකෙදි මේ අහලා තියෙන සිග්නල් කණු 4ක් ගන්න විදිය. ඉතින් සිග්නල් කණු 4ක් ගන්න නම් ඔයාලට සිද්ධ වෙනවා ආගේ අගය -80 -90ත් අතර තියාගන්න. එහෙම නැත්නම් මේකේ හැටියට සිග්නල් 5ම ගන්න නම් -80 හෝ ඊට අඩුවෙන් තියාගන්න සිද්ධ වෙනවා. ඉතින් මේ RSRP එක වෙනස් කරන්න ඔයාගේ රවුටර් එකේ ඇන්ටනාව තනින් තන තියලා බලන්න අඩු වැඩි වෙනවද කියලා. හරි. ඊට පස්සේ එතනගේ හදාගන්න. ඒත් එක්කම මේ RSRQ එක ගත්තාම ඒකේ මම ඔයාලට වීක් අගයන් කියන්න යන්නේ නැහැ. මේ chart එක බලලා ඒ ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒකේ හදා ගන්න ඕනේ අගයන් ටික විතරක් කියන්නම්. ඉතින් RSRQ එක -10ට වඩා අඩුවෙන් තියාගන්න ඕනේ ගොඩක් හොඳ වෙන්න. ඒ වගේම -10 -15ත් අතර තියෙනවා නම් ඒකත් හොඳයි. -15 -20 අතර නම් ඒක තරමක් හොඳයි. ඉතින් මගේ මෙන්න මේ RSRQ එක ගත්තාම -10 තියෙනවා. ඒක මේ chart එකට අනුව ගොඩක් තරමක් නෙමෙයි හොඳ අගයක්. ඉතින් ඒ වගේම excellent පැත්තට ගන්න පුළුවන් මගේ තියෙන අගය. ඉතින් ඔයාගෙත් මෙන්න මේ අගය 10 හෝ ඊට අඩුවෙන් තියාගන්න බලන්න. එතකොට හොඳ quality එකකින් ඔයාගේ signal එක
රවුටර් එකට ලැබෙනවා. ඊළඟට SINR. SINR කියන්නේ Signal Interface Noise Ratio. ඉතින් මේක මේ chart එකට අනුව මෙතන වැරදිලා තියෙන්නේ. මයිනස් නෙමෙයි එන්න ඕනේ, මෙතන එන්න ඕනේ 20. 20ට වඩා වැඩි නම් ඒක excellent අගයක්. 13ත් 20 අතර නම් good හොඳ අගයක්. ඒ වගේම 0.13 අතර නම් marginal තරමක් හොඳ අගයක්. සහ 0 වඩා අඩුයි නම් මයිනස් පැත්තට යනවා නම් weak අගයක්. ඉතින් මෙතන මගේ SINR එක තියෙන්නේ 11. ඒ වගේම ඒක මේ chart එකට අනුව marginal අගයක්. ඒ කියන්නේ තරමක් හොඳ අගයක් තමයි මගේ තියෙන්නේ. ඉතින් මේකත් ඔය අනිවාර්යෙන් 13ත් 20ත් එහෙම නැත්නම් 20ට වැඩියෙන් තියාගන්න ඕනි. එහෙම වුණොත් තමයි ආගේ සිග්නල් හොද වෙන්නේ සහ සිග්නල් කණු වැඩි කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා මේක දිහා ටිකක් කියලා බැලුවොත් ඔයාලට තේරෙනවා මේ අගයන් එකම තැන තියෙන්නේ නැහැ, අනිවාර්යෙන් වෙනස් වෙනවා. හරි, ඉතින් මෙන්න මේ තුන අනුව ඔයාගේ රවුටර් එකේ සිග්නල් හදාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ chart එකත් එක්ක ඔයාගේ තියෙන අගයන් වෙනස් කරලා බලන්න. ඒ වෙනස් කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේ සිග්නල් වැඩි කරගන්න. හරි, ඉතින් ඒ විදිහට අපි සිග්නල් වැඩි කරගත්තා. එහෙම නැත්නම් සිග්නල් ලබාගත්තා ඔයාගේ රවුටර් එකට. හරි, ඉතින් මෙයාගේ ප්‍රශ්නේ දෙවෙනි ප්‍රශ්නේ තමයි අපි කොහොමද මේ ලබාගත්ත සිග්නල් ස්ථාවරව තියාගන්නේ කියලා. ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැතුව තියාගන්නේ කියලා. ඉතින් මම මුලදීම සඳහන් කරා මෙහෙම outdoor unit එක තියෙන. එහෙම නැත්නම් outdoor antenna වල තියෙන සිග්නල් ස්ථාවරව තියාගන්න ගොඩක් අමාරුයි එළියේ තියෙන හුලඟත් එක්ක. හරි, ඉතින් කොහොම හරි ඔයා දැන් outdoor antenna එක තනින් තන තියලා ඔයාට සිග්නල් හොඳටම එන තැනක දැන් තියලා තියෙන්නේ. ඉතින් ඔයා කරන්න ඕනි ඔයාගේ outdoor antenna එක සවි කරන බටේ හෝ එහෙම නැත්නම් සවි කරන දෙයි හොඳට හිර වෙන විදිහට ඔයාගේ outdoor antenna සවි කරන්න ඕනි. ඒ කියන්නේ හුලම් වලට ඉහළ වෙන්නේ නැති වෙන විදිහට හොඳට හිර කරලා සවි කරගන්න ඕනි. ඒ වගේම ගොඩක් අය මේ outdoor antennas වලට විවිධ ආවරණ යොදනවා, කුඩ වගේ දේවල් දානවා අවුවෙන් වැස්සෙන් පරිස්සම් වෙන්න කියලා. ඉතින් ඒ කිසිම දෙයක් අවශ්‍ය නැහැ. මේ antenna ගොඩක් safe විදිහට හදලා තියෙන්නේ. වැස්සෙන් කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒව යොදන්න එපා. ඒව නිසාත් ඔයාගේ සිග්නල් අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් කරන්න ඕනේ එකම දේ සිග්නල් ස්ථාවරව තියාගන්න නම් ඔයාගේ රවුටර් එක තදට සවි කරන්න ඕනේ. ඒ කියන්නේ සුරම් වලට හෙලවෙන්නේ නැති වෙන්න තදට සවි කරගන්න. ඉතින් තව ගොඩක් දෙනෙක් කරන දෙයක් කියන්නම්. එයාලා කරන්නේ එයාලගේ අර outdoor unit එක නැත්නම් outdoor antenna මෙහෙම තියෙන එක ඔහොම උඩට උස්සනවා සිග්නල් එන්න කියලා. ඉතින් මේක ගොඩක් නිෂ්ඵල ක්‍රියාවක්. මොකද අපේ රවුටර්ස් වල සිග්නල් එන්නේ උඩ තියෙන චාන්ද්‍රිකා වලින් නෙමෙයි, පොළොවේ තියෙන ටවර්ස් වලින්. ඒ කියන්නේ ටවර්ස් එකට සිග්නල් එන්නේ විවිධ කන්ට්‍රීස් වලින් එන අර මුහුද හරහා එන කේබල්ස් වලින්. නැත්නම් අපිට කවදාවත් චාන්ද්‍රිකා වලින් සිග්නල් ලැබෙන්නේ නැහැ. මුහුද හරහා එන කේබල් වලින් ඇවිල්ලා අපේ ISP ලගේ කම්පැනිස් වලට දීලා ඒව හරහා අපේ ටවර්ස් වලට දීලා තමයි අපේ රවුටර් එකට සිග්නල් එක එවන්නේ. ඉතින් ඔයාලා කරන්න ඕනි අර රවුටර් එක ඇන්ටනා උඩට හරවන්න නෙමෙයි, ඒක ටවර් එකක් තියෙන පැත්තට හරවලා බලන්න. මම දැන් හිතනවා අර ප්‍රශ්නේ අහපු එක්කෙනාට උත්තරයක් හම්බෙන්නේ නැති කියලා. අනිවාර්යයෙන් මෙයා මේ වීඩියෝ එක බලනවා නම් කමෙන්ට් කරන්න ඔයාගේ ප්‍රශ්නෙට විසඳුමක් හම්බුණාද නැද්ද කියලා. ඒ වගේම අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් කරන්න. තවත් මේ වගේ ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මොන වගේ වීඩියෝස් ඕනි කියලා පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒතකොට තමයි මම දැනගන්නේ ඔයාලට ඕනි මොන වගේ වීඩියෝද. ඉතින් මට පුළුවන් දැන් අනිවාර්යෙන් මම මේ වීඩියෝ එක කරනවා. ඒ වගේම වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම LM Tech YouTube channel එක Facebook, Instagram සහ Twitter වල follow කරන්න. ඉතින් තවත් අලුත් interesting වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බෙමු.